ටිකක් දිග නිවාඩුවකට පස්සේ ඔන්න අද අරගෙන ආවා මාස්ටර් ටෙක් YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක්. ඉතින් ටික කාලයක් කියන්නේ මාස දෙකක් විතර මට වීඩියෝස් හරියට නිර්මාණය කරගන්න බැරි වුණා තිබ්බ වැඩ කටයුතුත් එක්ක. හැබැයි ඔන්න අද ඉඳන් ආයේ නැවතත් පටන් ගන්නවා සක්‍රිය ලෙස වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් අලුත්ම කන්ටෙන්ට් කීපයක් මම පෙළගස්වලා තියෙනවා. ඔයාලත් එක්ක ෂෙයා කරගන්න අලුත් ටෙක්නොලොජි වර්ල්ඩ් එකේ අලුත්ම දේවල් ටිකක් ඒ වගේම ඔයාලට බිස්නස් අයිඩියාස් ඒ වගේම පැසිව් ඉන්කම් පාත් මේ වගේ ගොඩක් දේවල් මම රෙඩි කරගෙන ඉන්නවා කන්ටෙන්ට් ටිකක් වැඩි ප්‍රමාණයක් එක දිගට අප්ලෝඩ් කරන්න. ඉතින් ටික අප්ලෝඩ් කරගෙන යන ගමන් බලමු මොනවද ඒ කියලා. ඉතින් ඒත් එක්කම අද මම වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ පුංචි ප්‍රොඩක්ට් එකක් ගැන. ටෙක්ඇඩ් ස්ටඩියෝ එකෙන් එහෙම නැත්නම් ටෙක්ඇඩ් හෝල්ඩින්ග්ස් ආයතනයේ ටෙක්ඇඩ් ස්ටඩියෝ එකෙන් ඩෙවලොප් කරන කාඩ් එකක් ගැන. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එහෙම ටිකක් වෙනස් විදිහේ කතාවක්. හැබැයි මේ වගේ ප්‍රොඩක්ට් එකක් මේ වෙනකොට මාකට් එකේ වෙනත් කම්පිටිටර්ස්ලා විසින් කරනවා මම දැකලා තියෙනවා. ඒ වගේම මේකට සිමිලර් ප්‍රොඩක්ට්ස් උත් මම මාකට් එකේ දැකලා තියෙනවා. ඉතින් ඒවල ප්‍රයිසස් උත් එක්ක ගත්තහම මේ ප්‍රොඩක්ට් එක ටිකක් ස්පෙસિෆයි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොකද්ද මේ ප්‍රොඩක්ට් එක, මේක ඔයාලට කොහොමද වැදගත් වෙන්නේ, මේක බිස්නස් කරන කෙනෙක්ට කොහොමද වැදගත් වෙන්නේ, අන්නේ හැම දෙයක් ගැනම අපි ඉස්සරහට ගිහලා කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම තාමත් ඔයාලා මාස්ටර් ටෙක් YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට හැපෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි social media අපේ ටෙක්ඇඩ් ස්ටඩියෝ පේජ් එක අනිවාර්යයෙන්ම ෆලෝ එකක් දාලා ලයික් එකක් දාලා තියාගන්න. එහෙනම් වෙඩි කතා බහ නැතුව අද අපි බලමු මොකද්ද මේ ටෙක්ඇඩ් ස්ටඩියෝ එකෙන් ඩෙවලොප් කරපු අලුත් ප්‍රොඩක්ට් එක කියලා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගැන කතා කරනකොට මේ වගේ ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරපු පළවෙනි ආයතනය නෙමෙයි අපි. මේක ඇත්තටම මේ වෙනකොට නිර්මාණය කරපු ආයතන ගණනාවක් තියෙනවා. ඉතින් මේකේ නම තමයි TY ප්‍රොෆයිල් කියන ඩිජිටල් කාඩ් එක. එහෙමත් නැත්නම් ඩිජිටල් ප්‍රොෆයිල් එක. ඉතින් මම ඔයාලට පෙන්නන්න ඩිජිටල් ප්‍රොෆයිල් එක කොයි විදිහට තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ කාඩ් එකක් විදිහට තමයි ඩිජිටල් ප්‍රොෆයිල් එක එන්නේ. ඉතින් මේක මගේ ඔෆිෂියල් කාඩ් එක. මේකේ මගේ ප්‍රොෆයිල් එක, මගේ බිස්නස් එකේ ඩීටේල්ස්, මගේ ඩීටේල්ස්, ඔෆිස් එකේ ලොකේෂන් එක, අපි ප්‍රොවයිඩ් කරන සර්විසස්, මේ වගේ හැම දෙයක්ම ගොඩක් දේවල් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඇත්තට මේකේ ඔයාලා බලන්න ඇති කොහොමද මේක අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන කාඩ් එකේ ෆ්‍රන්ට් සයිඩ් එක ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ කාඩ් එකේ ෆ්‍රන්ට් සයිඩ් එක. ඒ වගේම මේ තියෙන්නේ කාඩ් එකේ බැක් සයිඩ් එක. ඉතින් කාටම හරි ඕන වුණොත් එහෙම මගේ ඩීටේල්ස් ටික එක තැනකින් ලබා ගන්න. මගේ contact details, මගේ කම්පැනි එක, මගේ නම, මගේ ෆෝන් නම්බර් එක, ඊමේල් එක, බිස්නස් ලොකේෂන් එක, ප්‍රොවයිඩ් කරන සර්විසස්, බිස්නස් එකේ මොන වගේ දෙයක්ද කරන්නේ, හැම දෙයක්ම මෙන්න මේ QR එකේ අඩංගු වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ හින්දා තමයි අපි මේකට නම දාලා තියෙන්නේ TY ප්‍රොෆයිල් කියලා. TY කියන්නේ ටෙක්ඇඩ්, ප්‍රොෆයිල් කියන්නේ ෆැසිලිටි එක. ඉතින් අන්න ඒ විදිහට තමයි TY ප්‍රොෆයිල් කියන නම මම දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ටිකක් ලස්සන කාඩ් එකක්. හැබැයි මේක fully customized කාඩ් එකක්. මේ විදිහට නෙමෙයි ඔයාලගේ default කාඩ් එක එන්නේ. සාමාන්‍ය white surface එකක තමයි ඔයාලගේ නම සටහන් කරලා position එක, company එක සටහන් කරලා එන්නේ. හැබැයි යම්කිසි කෙනෙක්ට ඕන වුණොත් මෙන්න මේ වගේ fully කස්ටමයිස් කරපු ප්‍රොඩක්ට් එකක්, කාඩ් එකක් ඔයාලා ඕන කෙනෙක්ට ඒ වගේ එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇත්තට මම මේක පර්චේස් කරන්න කියනවම නෙමෙයි. මම මේ වගේ ෆැසිලිටි එක තියෙන බෙනිෆිට්ස් ගැන තමයි ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ. ඇත්තටම කිව්වොත් එහෙම මේ බෙනිෆිට්ස් ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් ඔයාලා කෙනෙක්ව හම්බුනහම ඔයාගේ බිස්නස් පාර්ට්නර් කෙනෙක් එහෙමත් නැත්නම් ඔයාගේ කසින් කෙනෙක් එහෙමත් නැත්නම් ඔයාලගේ ඕනම කෙනෙක් හම්බුනහම ඔයාලගෙන් මුලින්ම ඉල්ලන්නේ මචං මට ෆෝන් නම්බර් එක දෙනවද? ෆෝන් නම්බර් එක දෙන්න කියපුවම සමහරුන්ට ෆෝන් නම්බර්ස් දෙක තුන තියෙනවා. සමහරුන්ට ඊට පස්සේ තව ඒක ඉල්ලලා මචං ඔයාගේ Facebook එක මොකද්ද, ඔයාගේ WhatsApp නම්බර් එක මොකද්ද, ඔයාගේ ඊමේල් එක මොකද්ද, මට මේ වගේ ඩොකියුමන්ට් එකක් ඔයාලට දාන්න තියෙනවා, මට ඊමේල් එක චුට්ටක් දෙනවද? මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩාක් සමහරු අහනවානේ. එතකොට ඔයාට කරන්න තියෙන්නේ පුංචි දෙයයි මෙන්න මේ වගේ කාඩ් එක පෙන්වන එක විතරයි. මේ කාඩ් එකේ තියෙනවා QR කෝඩ් එක. ඕන කෙනෙක්ට පුළුවන් ඒ QR එක ස්කෑන් කරලා ඔයාගේ contact එක සේව් කරගන්න, නම්බර් එක කොපි කරගන්න, ඔයාගේ ඊමේල් එක, බිස්නස් එක, ඔයාගේ ෆොටෝස්, ඔයාලා ප්‍රොවයිඩ් කරන සර්විසස් මොනවද, මෙන්න මේ වගේ හැම දෙයක්ම එතනින් පික් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට උදාහරණයක් විදිහට මම මගේ කාඩ් එක පොඩ්ඩක් ස්කෑන් කරලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මම කාඩ් එක
තවත් විදිහකට තියාගෙන ඉන්නවා. මොකද මම හැමතිස්සෙම බිස්නස් කාඩ් කොහෙවත් අරගෙන යන්නේ නැහැ. එක්ක මේක අරගෙන යනවා. එහෙමත් නැත්නම් ෆෝන් එක කොහොමත් අතේ තියෙනවනේ. ෆෝන් එකේ මේ QR එක මෙහෙම කරලා පෙන්නපුවාම ඒ අදාළ කෙනා ස්කෑන් කරගන්නවා. ඒත් එකම මගේ QR කෝඩ් එක ඒ වගේ මගේ ප්‍රොෆයිල් එක එතනින් pop up වෙලා පෙන්නනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මේ විදිහට කාඩ් එක අරගෙන මගේ කැමරා එකෙන් මම මේක ස්කෑන් කරනවා. ඉතින් ඔයාලට පේනවා මේ තියෙන්නේ මගේ ප්‍රොෆයිල් එක. ඉතින් QR එක ස්කෑන් කරපු ගමන් ටක් ගාලා මගේ ප්‍රොෆයිල් එක ලෝඩ් වුණා. මේ තියෙන මගේ ප්‍රොෆයිල් එක. ඉතින් මෙතන මුලින්ම තියෙනවා මගේ ටෙක් යාඩ් ස්ටුඩියෝ මගේ කම්පැනි එකේ නේම් එක. ඊට පස්සේ මගේ නම මගේ පොසිෂන් එක මොකක්ද? ඊට පස්සේ මගේ ෆෝන් නම්බර් එක, WhatsApp නම්බර් එක, ඊමේල් එක, ඒ වගේම අපේ වෙබ්සයිට් එක. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. ඉතින් මම මේ සයිඩ් එකෙන් දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩින් වීඩියෝ එක. ඉතින් ඒ වගේම තමයි අපේ මෙතන ඔප්ෂන් එකක් දීලා තියෙනවා අපේ නම්බර් එක සේව් කරගන්න. ඉතින් මට පුළුවන් මෙන්න මේ විදිහට save to phone දීපු ගමන් මේක ටක් ගාලා pop up වෙනවා. pop up වෙච්ච ගමන් මට මෙතන side එකෙන් බලා ගන්න පුළුවන් save to phone කියන option එක තියෙනවා. ඒ වගේම තමයි පල්ලෙහාට ගියාට පස්සේ මගේ Facebook link එක, LinkedIn profile එකේ link එක, ඒ වගේම මගේ Instagram link එක, ඒ වගේම මගේ YouTube link එක, ඒ වගේ හැම දෙයක්ම මම මෙතන දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම ගැන පොඩි brief idea එකක් මම දීලා තියෙනවා. Welcome to Tech Ad Studio, the home of cutting edge web designing and development කියලා මම ලස්සන ටිකක් පොඩි paragraph එකක් ටයිප් කරලා තියෙනවා. ඒ වගේම තමයි කම්පැනි ලොකේෂන් එක තියෙනවා. ඒ වගේම තමයි අපි ප්‍රොවයිඩ් කරන සර්විසස් මොනවද, අපි මොනවද කම්පැනි එකක් ඇතුලේ කරන්නේ, යන්නේ කියන දේවල් ටික මෙතන පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් ඕන කෙනෙක්ට පුළුවන් මේ ඩීටේල්ස් ටික බලා ගන්න. ඉතින් මම මගේ ප්‍රොෆයිල් එකේ link එකක් sample එකක් විදිහට demo එකක් විදිහට පල්ලෙහින් දාලා තියන්න. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් ඒක ගිහිල්ලා පොඩ්ඩක් search කරලා බලන්න මොන වගේ appearance එකක්ද තියෙන්නේ, මොන වගේ theme එකක්ද තියෙන්නේ, මොන වගේ තව මොන හරි improve වෙන්න ඕන දේවල් තියෙනවද. ඒ හැම දෙයක්ම අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ කියන්නේ ඔයාලට හිතෙනවා නම් මේ ප්‍රොෆයිල් එකේ මෙන්න මේ දේවල් ටික improve වුණොත් හොඳයි, මෙන්න මේ දේවල් ටික අයින් වුණොත් හොඳයි, මේ වගේ දේවල් ටිකක් එකතු වුණොත් හොඳයි, මෙන්න ඒ වගේ ඔයාලගේ අදහස් මොනවා හරි තියෙනවා නම් මේ ඩිජිටල් ප්‍රොෆයිල් ෆැසිලිටි එක ගැන අනිවාර්යයෙන්ම අපිට දැනුම් දෙන්න පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න මතක කරන්න එපා. ඒ වගේම තමයි මේකේ තියෙන අනිත් බෙනිෆිට් එක තමයි ගොඩක් දෙනෙක්ට වෙබ් එකක් හදන්න ඇත්තටම ලොකු ගාණක් යට කරන්න ඒගොල්ලෝ කැමති නැහැ. ඉතින් එන්නේ ඒ වගේ කෙනෙක්ට තමන්ගේ සර්විස් එක එහෙමත් නැත්නම් තමන්ගේ පුංචි බිස්නස් එකට ලස්සන ප්‍රොෆයිල් එකක් එහෙමත් නැත්නම් තර්ඩ් පාර්ටි වෙබ්සයිට් එකකින් පොඩි පේජ් එකක් අරගෙන ඒකේ තමන්ගේ ඩීටේල්ස් ටික හොස්ට් කරලා අදාළ කරන ක්ලයන්ට්ස්ලාට පෙන්න ගන්න. මේ වගේ වැඩ ගොඩාක් ඔයාලට මේ ෆැසිලිටි එක හරහා කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ පැකේජස් ගණනාවක් තියෙනවා. කැමති කෙනෙක්ට කැමති පැකේජ් එකක් පික් කරලා ගන්න පුළුවන්. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයාලට බේසික් පැකේජ් එක අවශ්‍ය කට්ටිය පල්ලෙහා දාලා තියෙන නම්බර් එකක් කෝල් කරන්න. කෝල් කරලා ඒ අදාළ කරන ප්‍රොසීඩියර් එකට ඔයාලට මේක මිලදී අරගෙන ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඇත්තටම fully customized කාඩ් එකක් නේ. ඒ කියන්නේ මේක ලස්සනට කලර් තීම් එකක print කරලා ඒ වගේම මේක කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති කාඩ් එක තමයි PVC කාඩ් එක print කරලා තියෙන්නේ. ඒ වගේම QR එක තියෙනවා. ඉතින් ඔයාලා කවුරු හරි ඉන්ට්‍රස්ට් නම් මේ වගේ කාඩ් එකක් යූස් කරන්න, මේ වගේ ප්‍රොෆයිල් එක මිලදී ගන්න, පල්ලෙහා තියෙනවා මගේ නම්බර් එක, ඔෆිස් එකේ නම්බර් එක. ඔයාලට පුළුවන් ඒකට කතා කරලා මේ වගේ කාඩ් එකක් ඔයාලා ගෙදරටම ඕඩර් කරලා ගෙන්න ගන්න. ඉතින් ඇත්තටම යන මිල ගණන් එතනදී ඔයාලට ඕවර් ද ෆෝන් දැනගන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඔයාලා තෝරන පැකේජ් එකත් එක්ක ඔයාලගේ කස්ටමයිසේෂන් එක ඒක ගණන් ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් අන්න ඒ ටික තමයි මට ඔයාලට අද කියන්න උවමනා වෙලා තිබුණේ. ඉතින් ඇත්තටම වෙබ් එකක් නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ වගේ ප්‍රොෆයිල් එකක් පොඩ්ඩක් යූස් කරලා බලන්න. මේකේ අවුරුද්ද සබ්ස්ක්‍රිප්ෂන් එකක් තියෙන්නේ. එතනින් එහාට ඔයාලට පුළුවන් අවුරුද්ද ගානේ රිනිව් කරගෙන ඉස්සරහට අරගෙන යන්න. ඉතින් මේක අපේ ස්ටුඩියෝ එකෙන් මම තමයි ඩෙවලොප් කරේ. ඉතින් කොහොම හරි හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට එළියට දාගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මේ වෙනකොට ඔල්රෙඩි මේක 100කට ආසන්න ප්‍රමාණයක් අපේ කස්ටමර් බේස් එකක් යූස් කරනවා. ඉතින් හැමදාම හොඳ කමෙන්ට්ස් තමයි ලැබෙන්නේ. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් මේක අරගෙන පර්චේස් කරලා බලන්න මොකද්ද මේක කියලා. ඒ වගේම තමයි ඩෙමෝ ලින්ක් එකක් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඉතින් ඔයාලට හිතනවාද මේක මොන වගේ දෙයක්ද? මේක ගැන ඔයාලගේ අදහස මොකක්ද? මේ වගේ කම්පැනිස් කොච්චරක් ලංකාවේ තියෙනවද? ඇත්තටම මේක මම කියවනේ මුලින්ම වීඩියෝ එක පටන් ගන්නකොට මේක කරපු පළවෙනි කම්පැනි එක නෙමෙයි අපි කියලා.
මේ වගේ කම්පැනිස් තියෙනවා. හැබැයි affordable price තියනවාද කියන එක ගැන මම හරියටම දන්නේ නැහැ. ඉතින් මේක අපි affordable price එකකට දෙන්න තමයි මේ වගේ විදිහට develop කරේ. ඉතින් කැමති කෙනෙක්ට ඒක purchase කරන්න පුළුවන්. ඉතින් ඔන්න ওই ටික තමයි මට අද වීඩියෝ එකෙන් කියන්න උමුණා උනේ. මොකද ගොඩක් කාලයකට පස්සේ තමයි අලුතෙන් වීඩියෝ එකක් නිර්මාණය කරන්න ටයිම් එකක් හම්බුනේ. ඉතින් අද ඉඳන් ඉස්සරහට හැම සතියෙම වගේ වීඩියෝස් අපි අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කොහොම හරි ඒ දේ කරන්න ඕනේ. මොකද මම මේ වෙනකොට තෝරගත්තු මාතෘකා කීපයක් තියෙනවා. රිසර්ච් කරපු ෆීල්ඩ්ස් ගණනාවක් තියෙනවා. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්, මැෂින් ලර්නින් මේ වගේ ටිකක් බැරෑරුම් ටෙක්නොලොජීස් දැන් ලෝකේ දුවන පැත්ත ගැන අපි චුට්ටක් කතා කරන්න එපානේ. ඉස්සරහ වීඩියෝ වලින් අනිවාර්යයෙන්ම මේක ගැනත් කතා කරමු. ඉතින් මේක ගැන තියෙන අදහස් කොහොමද? ඔයාලගේ කමෙන්ට්ස් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද මට ඒ ටික අනිවාර්යයෙන්ම දැනගන්න ඕන නිසා. එහෙනම් මං හිතනවා ඔයාලට හොඳ අදහසක් ඇති මේ මොකද්ද මේ ඩිජිටල් ප්‍රොෆයිල් එකක් කියන්නේ ඩිජිටල් කාඩ් එකක් කියන්නේ මොකද්ද? හොඳ අදහසක් ඇති කියලා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා තියෙන නම්බර් එකට කතා කරලා ඕඩර් කරගන්න. ඉතින් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.